ඔයාලගේ මූණෙත් මේ වගේ ඇක්නිස්, පිම්පල්ස්, බ්‍රේක්අවුට්ස් තියෙනවා නම් මාත් එක්ක අද පොඩි ගමනක් යන්න. අද යමු මාත් එක්ක ස්පා සිලෝන් එකට ඔයාගේ මේ ප්‍රශ්න හැම එකටම උත්තර හොයාගෙන. මං ආවේ spa Ceylon neem and tea tree range එකේ තියෙන මෙන්න මේ ප්‍රොඩක්ට් එක හොයාගෙන. මේ තමයි spa Ceylon neem and tea tree overnight treatment mask එක. හැමදාම උදේට නැගිටිනකොට මූණ අලුතෙන් පිම්පල්ස් ඇවිල්ලා තියෙනවා නම්, මූණ රතු වෙලා තියෙනවා නම්, බ්‍රේක්අවුට්ස් ගොඩක් එනවා නම් ඔයාට ගැලපෙනම ප්‍රොඩක්ට් එක තමයි මෙන්න මේක. මේ neem and tea tree overnight treatment mask එකේ තියෙන හරිම ෆාස්ට් ඇබ්සෝබින් ෆෝමියුලා එකක්. නීම් වල තියෙන ඇන්ටි බැක්ටීරියල් ප්‍රොපර්ටීස් වලින් ඔයාගේ බ්‍රේක්අවුට්ස් අඩු කරන ගමන්ම ටී ට්‍රී වලින් පුළුවන් ඔයාගේ ස්කින් එකේ ඉන්ෆ්ලමේෂන් අඩු කරලා බ්ලෙමිෂස් හීල් කරන්න. ස්කින් එක හයිඩ්‍රේට් කරලා කාම් කරලා ඔයිල් ප්‍රොඩක්ෂන් එක අඩු කරලා පෝස් වල ඇපියරන්ස් එක අඩු කරන්නත් මේ මාස්ක් එකට පුළුවන්. හැමදාම උදේට ෆ්‍රෙෂ් ග්ලෝවින් කම්ප්ලෙක්ෂන් එකක් එක්ක හෙල්දි ස්කින් එකක් බලා ගන්න ඕනේ නම් ඔයිලි ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් තියෙන ඔයාට ගැලපෙනම ප්‍රොඩක්ට් එක තමයි මේ spa Ceylon neem and tea tree overnight mask එක. නීම් ඇන්ඩ් ටී ට්‍රී රේන්ජ් එකේ අනිත් ප්‍රොඩක්ට්ස් එක්ක මේක පෙයා කරගන්නත් පුළුවන්. 90%කට වඩා යූසර්ස්ලාට හොඳ රිසල්ට්ස් ලැබිලා තියෙන මේ ඕවර්නයිට් ට්‍රීට්මන්ට් මාස්ක් එක ඔයාගේ ඇක්නීස් බ්ලෙමිෂස් වලට හොඳම සොලියුෂන් එකක්.